පහුගිය දවසක ශ්‍රී ලංකාවේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ බෝ නොවන රෝග ඒකකය විසින් අවුරුදු ක්‍රීඩාවලට සම්බන්ධ වෙන ඔබට ඔබේ සෞඛ්‍යය රැකගන්න ඕනේ විදිහ ගැන නිර්ණායකයක් ඉදිරිපත් කළා. ආයුබෝ හෙල්ත් අපි මේ නිර්ණායකය මත පදනම් වෙලා ඔබට බොහොම ලේසියෙන් ඔබ විසින්ම පුරවන්න පුළුවන් ඩිජිටල් ක්වෙස්චනර් එකක් නැත්නම් විද්‍යුත් ප්‍රශ්නාවලියක් අපි සූදානම් කරා. විනාඩි 2ක් වගේ බොහොම සුළු කාලයකදී ඔයගොල්ලන්ට පුළුවන් ඒක ෆිල් කරන්න. ඊට පස්සේ ඒකෙන් අපි පරීක්ෂා කරලා බලන්නේ ඔබේ සෞඛ්‍ය පිළිබඳ අවදානම, සූදානම සහ දැනුවත්භාවය පිළිබඳව. මේ ක්වෙස්චනර් එක අවසානයේ ඔබට පුළුවන් ඒකට උත්තර දීලා ඔබේ තත්ත්වය කොහොමද කියලා, ඔබේ දැනුවත්භාවය, ඔබේ අවදානම, සූදානම කොහොමද කියලා අවසානයේ බලාගන්න ඔබට එනවා රිසල්ට් එකක්. භාෂා තුනෙන් ඕනෙම භාෂාවකින් රිසල්ට් එක එනවා. ඊට පස්සේ ඔබට තියෙන අවදානමෙන් ඔබ මොකක්ද ඊළඟට කරන්න ඕනේ කියන උපදෙසත් ඔබට ලැබෙනවා. ඉතින් ඔබ අවුරුදු ක්‍රීඩාවලට සම්බන්ධ වෙන්න සූදානමින් ඉන්න කෙනෙක් නම් අපේ මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ පහළින් තියෙන ලින්ක් එකට ගිහිල්ලා මේ ඩිජිටල් ක්වෙස්චනර් එක ෆිල් කරලා ඔයාගේ ඉවෙන්ට් එක සම්බන්ධයෙන් ඔබේ සෞඛ්‍ය සම්බන්ධයෙන් තියෙන අවදානම, සූදානම ගැන බලලා ඒකට අදාළ උපදෙස් අරගෙනම ඔබේ සව්වට සහභාගී වෙනවා නම් වටිනවා. එහෙනම් යන්න මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකට ගිහිල්ලා ඔබේ අවදානම පරීක්ෂා කරගන්න. ඒ වගේම ඔබේ මිතුරන් අතරේ මේ ලින්ක් එක ෂෙයා කරලා ඔවුන්ටත් උදව්වක් කරන්න කියලා ආයුබෝ හෙල්ත් අපි ඔබට මේ වීඩියෝ එකෙන් කියා සිටිනවා.